හිතාගෙන ඉන්නේ. ඉංග්‍රීසි වලින් කියමු. මෙය intend to යන ඉංග්‍රීසි පැටර්න් එක භාවිතයෙන් කිව හැකියි. මම හිතාගෙන ඉන්නේ රට යන්න. I intend to go abroad. අපි හිතාගෙන ඉන්නේ ගමන කල් දාන්න. We intend to put off the journey. ඇය හිතාගෙන ඉන්නේ මෙහෙ පදිංචි වෙන්න. She intend to settle down in here. ඔහු හිතාගෙන ඉන්නේ අනාගතයේදී අලුත් නිවසක් හදන්න. He intend to build a new house in future. ඔවුන් හිතාගෙන ඉන්නේ ලබන සතියේ විනෝද ගමනක් යන්න. They intend to go on a picnic next week. මම හිතාගෙන ඉන්නේ ඔවුන්ට ඇත්ත කියන්න. I intend to tell the truth to them. අපි හිතාගෙන ඉන්නේ ඔහුගේ ඉගෙනීමට උදව් කරන්න. We intend to help him for learning. මේ විදියට intend to යන ඉංග්‍රීසි පැටර්න් එක භාවිතයෙන් ඕන තරම් වාක්‍ය ගොඩනගන්න පුළුවන්.